වැඩ කර කර ඉතින් මට ඇසුණා රටම කතා වෙන මහදු පරම පුවතක්. එවෙලෙම වැඩ පැත්තකින් දැමුවා අන්න දෙමව්පියෝ දරුවන්ට පතනවා සුවපත්. දවස උදා වෙද්දි මල් කැකුළු ටිකකට අඩු වයසෙන්ම ටිකට් වෙන් කරලා මාරයා. ඇයිද දෙවියනේ නොදරුවෝ ටික උන්ට ජීවත් වෙන්න ලබා දුන්නේ නැත්තේ තව කාලය. දැනුණු දුකට මේ ගැලපෙන්නේ වචන කොනිකරුනේ ළඟ ළඟ මිය යන්නේ දරුවෝ. අලුත ඉපදිලා වයසටත් යන්න පෙර මල් කැකුළු ටික අර යනවා දැන් මරුවෝ. උදේම පිටත් කළේ පාසල වෙතට කො හවසේදී හොයනවා දෙමව්පියෝ දරුවෝ. අනේ අම්මේ හඬන්න එපා නුඹේ දරුවා දැන් මිය ගිහින් යට කර දම බස් කරුවෝ. රටට එළිය මේ අනාගත පැතුම මුන් ටික ටික මිය ගියොත් හරියයිද රටට? දැනට මිනිසුන්ගේ රැඳුනට මතක කො සති දෙක තුන මේවා යවනවා යටට. නොදැනුවත් කමින් යට කළ රිය මුන් අනාගතේ ගොඩ ගන්න පාසල් ගිය. මා මේ පරිස්සමෙන් පදවන්න රිය අන්න දෙමව්පියෝ හඬනවා පුතු නෑ කිය. කඳුළු පිට උන්නේ ලියවුනේ වචන මේ මොනවද සිද්ධ වෙන්නේ කියාගත්තේ මටම. මේවා දැනගන්න ඕනේ මුළු රටම දෙවියනේ පිහිට කෝ දරුවන් හටම. මෙතන සිට තව ලියන්නට බැහැ මුළු පිටුවෙම කඳුළු මහට සම වෙන්න. දැනට උන මේ විපටික ඇති අනේ දෙවියනි මේ දේවල් ආයෙත් එපා වෙන්න. ඇයි? දැනට උන මේ විපටික ඇති අනේ දෙවියනි මේ දේවල් ආයෙත් එපා වෙන්න. යෝ ටිගේ බොයි.